මේ වීඩියෝවෙන් ඔබට කොරියානු ජන වර්ගීකරණය ගැන දැනගන්න පුළුවන්. 2020 වන විට දකුණු කොරියාවේ ජනගහනය ආසන්න වශයෙන් මිලියන 51.8ක් වූවා. එය ලෝක ජනගහනයෙන් 0.66ක්. ස්ත්‍රී පුරුෂ අනුපාතය සාමාන්‍යයෙන් 50% ගන්නේ කාන්තාවන් 100 දෙනෙකුට පිරිමින් 100.24ක් ලෙසින්. මධ්‍යස්ථ වයස අවුරුදු 43.7ක් වන අතර සාෆල්‍යතා අගය 1.1ක්. අවුරුදු 14ට අඩු ළමුන් ගණන ජනගහනයෙන් 12.54ක් පමණ වන නිසා බොහෝ නැගෙනහිර ආසියාතික රටවල මෙන්ම දකුණු කොරියාවත් වයස්ගත ජනගහනය ඉහළ යාමේ ගැටලුවකට මුහුණ පාමින් සිටිනවා. 2020 දී දකුණු කොරියාවේ මරණ අනුපාතය උපත් අනුපාතය ඉක්මවා ගියේ ප්‍රථම වරට ජනගහනයේ පහළ යෑමක් වාර්තා කරමින්. දකුණු කොරියානුවන්ගේ ආයු අපේක්ෂාව දළ වශයෙන් අවුරුදු 83.23ක් වන අතර එය ලෝකයේ නව වන තැන ගන්නවා. දකුණු කොරියාවේ ජනගහනයෙන් 56.1ක බහුතරය නිශ්චිත ආගමක් අදහන්නේ නැහැ. ඉතිරි 43.9න් 27.6ක්ම කිතුනුවන් වන අතර 15.5ක් කොරියානු බෞද්ධාගමිකයන් වනවා. දකුණු කොරියාවේ ප්‍රධාන භාෂාව කොරියානු බස වන අතර දෙවන බස ලෙස ඉංග්‍රීසි බස භාවිතා කෙරෙනවා.